Enjoy 1% merchant commission when you accept Lanka Pay cards. Contact these banks today. අපි දන්නවා දේශපාලන අධිකාරිය ලොකු කයිවාරු ගහනවා රජයේ නිලධාරීන් ලොකු දේවල් කියනවා ඒගොල්ලෝ ගොඩාක් දැනුමත් එක්ක වැඩ කරනවා කියලා අපේ ප්‍රතිඵල මොකද්ද අද අපි ආර්ථික වශයෙන් ලෝකෙම අන්තිම තැනක ඉතින් ඒකට ප්‍රධාන හේතුව කවුද ඒකට ප්‍රධාන හේතුව සුළු හා මධ්‍යම ප්‍රමාණ ව්‍යවසායකයන් නිවටකම කියලා මට කියන්න පුළුවන් ඇත්තටම මොකද අපි මෙච්චර කල් අපි ඉඩ දුන්නා දේශපාලන අධිකාරියයි සහ රජයේ නිලධාරීන් මොකද තීන්දුව తీරන ගත්තේ ඔව් සහ ඊටාම ඉහළ පෙළේ ව්‍යාපාරිකයන් ඔවුන් කළ මේ අවුරුදු 70ටම ආර්ථිකය මොකද්ද කරලා තියෙන්නේ මොකද අපි හරි අහිංසකයි සාමාන්‍ය ව්‍යාපාරයක් කළා අපි එන නීතියත් එක්ක ගැටිලා පොඩි දෙයක් වුණත් වෙනස් කරන්න මහන්සි ගන්න එච්චරයි දන්නවා ඊයේ පෙරේද ජනාධිපතිතුමාත් පත් කෙරුවේ කවුද මේ සුළු හා මධ්‍යම ප්‍රමාණ ව්‍යවසායකයන් කිසිම කෙනෙක් පත් කෙරුවද ඔහුගේ ආර්ථික කමිටුව නෑ ඉහළ පෙළේ ව්‍යාපාරිකයන් කීප දෙනෙක් ආර්ථිකය මෙහෙවන්නේ කවුද සුළු හා මධ්‍යම ප්‍රමාණ ව්‍යවසායකයන් ඉතින් ඇත්තටම රටේ වෙන්න ඕනේ 21 නෙමෙයි රටේ වෙන්න ඕනේ මේ තනිකර ව්‍යවස්ථා වෙනසක් ලොකු වෙනසක් කරන්න රටේ ප්‍රතිපත්ති කියන හැමදේම ජාතික ප්‍රතිපත්ති මත වැඩ කරන්නේ ඒ වගේම මේ ඡන්ද ක්‍රමේ හැමදේම වෙනස් වෙන්න ඕනේ. ඉතින් මේකට ඉස්සරහට යන්න පළවෙනිම දේ මූලික දේ ඉස්සලම කරලා ඉන්න රට ස්ථාවර කරුවේ නැත්නම් අපි මීටරි බඩිකින් එකට යන්න වෙනවා. බොහොම කෙටි කාලයක් තුළ. ඒකත් එක්කම අපි ව්‍යාපාරිකයන් හැටියට අපි සුළු හා මධ්‍යම ව්‍යවසායකයන් හැටියට අපිට දැන් නිහඬව ඉන්න ඇති කාලේ අපි දැන් වෙනස් කරන්න ඕනේ. ඉදිරියේදී අපි දැන් එහෙම දුන්නොත් තවත් අපි නිහඬව අපි මේ රටේ අන්ත අසරණ තත්යකට මේ ජනතාවපත් කරන්න වෙනවා. ඒක නිසා අපි මෙතෙන් ආර්ථිකය මෙහෙයුමේදී අපි මීටදී ඉදිරිපත් වෙන්න. ඒක අපි අනිවාර්යයෙන්ම අපි මේ ආරම්භ කරපු දේ ඉදිරියටම ගෙනියනවා කියලා කියන්න ඕනේ. එහෙම නැත්නම් අපිට ජීවත් වෙන්න රටක් නැහැ. මම ඉල්ලීමකුත් කරනවා මේ ලංකාවේ ඉන්න සුළු හා මධ්‍යම ප්‍රමාණ ව්‍යවසායකයන්ට මෙහෙම නිවටව ඉන්න එපා. මෙතනින් එහාට මේ දේශපාලන අනිසි අයට ඉඩ දෙන්න එපා. කම්කරු ඇමතුමාට අපි චෝදනා කරුවාද ගිහිල්ලා එතුමාට මෙහෙම කරන්න එපා. ඔබතුමා බුද්ධිමත් පුද්ගලයෙක්ට මේක මීටදී වෙනස් කරන්න ගන්න කියලා. මොකද එහෙම නැත්නම් අපිට දැන් මේ වගේ හිරිහැර කෙරුවොත් මෙච්චර අමාරු කමින් අපි අපේ තියෙන මේ ව්‍යාපාර කිරීමේ හැකියාව අපේ තියෙන උනන්දුව හැකියාව නැති වුණ ගමන් සියල්ල මියරයි. ව්‍යවසායකයන් ගෙදර. පහුගිය වකවානුවේ සිටම රමේ රජයට පැහැදිලිව කියා සිටියා මේ මොහොතේ ඉලු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෝ රැකගත්තේ නැත්නම් මේ රටේ ආර්ථිකය මෙහෙම හරි ඇදගෙන යන තත්ත්වේ නැති වෙලා මේ ව්‍යාපාරිකයෝ නැත්තර නැති වෙලා ආර්ථිකය මේ තරම හරි රඳවා පවත්වා ගන්න දායකත්වය ලබා දෙන මේ ව්‍යාපාරික පිරිස මේ රැකගත්තේ නැත්තම් මේ මොහොතේ මේ රටේ ඇති වෙන දරුණුතම අර්බුදය ඇති වෙනවා. අපි අද කර්මාන්ත ඇමතුමා හම්බුණා, අධිකරණ ඇමතුමා හම්බුණා, ඒ වගේම අනිකුත් කැබිනට් ඇමතිවරු හම්බුණා. ඒ අයට අපි යෝජනාවලියක් ඉදිරිපත් කරා මේ ව්‍යාපාරිකයෝ මේ වෙලාවේ රැක ගැනීම පිණිස මේ එළබෙන සඳුදා දිනේදී කැබිනට් මණ්ඩලයට ඉදිරිපත් කරලා අඩුම තරමේ අපි දන්නවා රජය අපහසුතාවයෙන් ඉන්නේ. නමුත් මේ ව්‍යාපාරිකයෝ මේ මොහොතේ රැක ගැනීම පිණිස මේ යෝජනාවලිය ඉදිරිපත් කළ දෙන්න කියලා. ඉල්ලුව අඩුම තරමේ වසරක කාල සීමාවකට ණය සහන පැකේජයක් මේ සුළු හා මධ්‍ය පරිමාණ ව්‍යාපාරිකයෝ රැක ගැනීම පිණිස ලබා දෙන්න. ඒ වගේම මේ මොහොතේ මෙච්චර අමාරුවෙන් අපහසුවෙන් මේ සේවකයන්ගේ රැකබලාගෙන පඩිනඩි ගෙවාගෙන මේ ආර්ථිකය හොබවන මේ ව්‍යාපාරිකයෝ මේ සමස්ත බැංකු පද්ධතිය විසින් දේපලත්පත් කරගන්නවා පරාටේ එක්සිකියුට් කරනවා ඒ ආකාරයේ දේවල් කරනවා. ඉතින් අපි රජයෙන් ඉල්ලීමක් කරා ලබන සඳුදා දිනේදී කැබිනට් මණ්ඩලයෙන් මේ සඳහා තීරණයක් අරගෙන වසරක කාල සීමාවකට මේ දේවල් తాවකාලිකව නවතා දෙන්න කියලා ඉල්ලීමක් කරා. දැනට පවතින ආණ්ඩුව 3/2 බලයක් තිබිලා ආර්ථිකය මේ තරමට පල්ලෙහාට වැටෙන ප්‍රධාන හේතු SME සුළු හා මධ්‍ය පරිමාණයක ව්‍යාපාරිකයන් කෙරෙහි කිසිදු තිබෙන බලපෑම් කිසිම දෙයක් බලලා නැහැ. ඒක තමයි ප්‍රධානම හේතුව. දැන් අපි ගත්තොත් මේක විශාල ප්‍රශ්නයක්. හැබැයි මේ විශාල ප්‍රශ්නේ තාම හරියට දැනුන්නේ නැහැ මේ පටන් ගැනීම විතරයි. තව මාසයක් දෙකක් යනකොට මේක විශාල තැනකට කරා ළඟා වෙනවා. එතකොට ඔය ඉන්න කිසිම කෙනෙකුට කිසිම සෙක්ටර් එකකට සබයි වෙන්න බෑ මේ තියෙන ආර්ථික තත්ත්වය උඩ. එතකොට මම කියන්න කැමතියි මේ වෙනුවෙන් රජයේ පාර්ශ්වය සහ විපක්ෂය සියලු දෙනා එකතු වෙලා මේ රට ස්ථාවර කරලා ස්ථාවර භාවයක් ඇති කරේ නැතුනොත් ඉන්ටර්නැෂනලි අපිට හම්බෙන්න තියෙන සපෝට්ස් මොනවත් හම්බෙන්නේ නැහැ. ඒක නිසා ඒක නොකරොත් අපේ ව්‍යාපාර සියල්ලම කඩා ඉහිරෙනවා. ඒක වළක්වන්න බෑ කිසි කෙනෙකුට. මේ තත්ත්වය ඉතා භයානකයි. මේ තත්ත්වය වෙනුවෙන් අපි ඉදිරියට කටයුතු කරනවා. ඒ නිසා බොහොම කරුණාවෙන් ඉල්ලා සිටිනවා මේ අදාළ නිලධාරීන් මේ වෙනුවෙන් කටයුතු කරලා SME සෙක්ටර් එක බලා ගන්න කියලා.